Hello Explorers, ඔන්න අද අපි ඇවිල්ලා ඉන්නේ නුවර එළියේ අලුත් වීඩියෝ එකක් අරන් ආවා නුවර එළියේ ඉඳලා. ඉතින් ඒගොල්ලෝ අපි අලුත් channel එකට අලුත් නම් ටක් ගාලා ගිහලා subscribe button එක ඔබන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් ඔබන්න. දැන් අපි අද නැවතිලා ඉන්නේ නුවර එළියේ පරණ tea factory එක renovate කරලා හදපු hotel එක. මේ hotel එක open කරලා තියෙන 1996 වගේ. පොඩක් පරණ වුණාට ඇතුලේ ඔක්කොම facilities ඔක්කොම හොඳටම තියෙනවා. hotel එකේ room එකේ අපි දැන් ගත්තේ superior king double room එකක්. මේ room එකේ facilities ගැන කියනවා නම් ලොකු දේවල් නැහැ. basic facilities තියෙන බෑ හොඳට තියෙනවා ලස්සනට. මේ වගේ king bed එකක් තියෙනවා අපිට නිදිය ගන්න. මෙහෙම mini bar එකක් තියෙනවා. mini bar එකේ නම් දාලා නැහැ ඒගොල්ලෝ. මෙතන glasses තියෙනවා. ඔයගොල්ලෝ liquor අරන් ආවොත් ඔයගලන්ට බොන්න පුළුවන්. නැත්නම් soft drink මොන කටට soft drink එකක් බොන්න පුළුවන්. තව ඔයගලන්ට තේ හදා ගන්න පුළුවන්. තේ හදා ගන්න ඒගොල්ලෝ වෙන හොටෙල්ස් වල ටී බෑග්ස් දෙන්නේ. මේක අපිට tea leaves එනම පැකට් කරලා එනවා. තියෙන fresh tea leaves. මේව හදාන් බොන්න පුළුවන්. ඒකට ඒගොල්ලෝ අපිට දෙනවා කිරි පැකට් එකක්. තව පෙරණ එකකුත් තියෙනවා දීලා. ඒක ලේසි. තේ හදාගෙන බොන්න. ඒ තමයි අපේ ඇඳුම් දාලා තියෙන කපට් එක. අපේ නම් පිළිවෙලට දාලා නැහැ. මේ දාලා තියෙන එක ගන්න එපා. මේක තමයි අපේ washroom එක. washroom එක ලස්සනටම තියෙනවා. super clean. ඉතින් අපි හිතනවා හොඳට enjoy කරන්න පුළුවන් වෙයි කියලා අපේ hotel stay එක. Morning Explorers ඔන්න අද අපි breakfast එක hotel එකේ room එකේ දෙනවා. අපි සාමාන්‍යයෙන් කරන්නේ නැති දෙයක්. මේ දවස්වල තියෙන covid restrictions එක අපි හිතුවා room එකේ ඉඳන්ම breakfast එක ගන්නවා කියලා. breakfast එක අපිට options කීපයක් තිබ්බා. අපි order කරේ Sri Lankan menu එකයි. ඊට පස්සේ western breakfast එකයි. English breakfast එක. so ඒකෙදී අපිට හම්බුණා මුලින්ම පෙන්නන්න මේ පැත්තෙන්. මේ පැත්තෙන් පටන් ගන්නම්කෝ. අපිට දෙනවා කට්ට සම්බල්, සීනි සම්බල්. තව මෙතන තව සම්බල් එකක් තියෙනවා. පොල් සම්බල් තියෙනවා. ඊට පස්සේ මෙතෙන් එවලා තිනවා මොකද්ද මේක ඔම්ලට් එකක් තියෙනවා. ඒත් එකම අපිට අවකාඩෝ ජූස් දෙකක් එවලා තිනවා. ඒගොල්ලෝ අපේ කට්ලට් ටික එවන්නේ මේ වගේ රැක් එකක දාලා සේෆ් ඉන්න ඇතුළේ ඔක්කොම සැනිටයිස් කරලා තියෙනවා ඔක්කොම. ඊට පස්සේ මෙතන ෆෘට්ස් වගේක් එවලා තියෙනවා. ටිකක් හොඳයි උදේ පාන්දර කන්න නියමයි. මේකේ මොනවද තියෙන්නේ බලමු. ඒකත් තමයි ෆෘට්ස්ම තමයි. දෙන්නෙක් ඉන්න දෙකක් ඒවා. ඊට පස්සේ තව මෙතන බේකරි අයිටම්ස් ටිකක් තියෙනවා. croissants දෙකයි. මෙතන මේක cinnabons දෙකයි. toasted bread slices දෙකයි. jam and butter දෙකම වල තියෙනවා. ඊට පස්සේ පල්ලෙහා තමයි මෙතන උණුවෙන් තියාගන්න ඕන හින්දා පල්ලෙහා වෙනම ස්ටෝර් කරන්න තැනක් තියෙනවා. ඒකේ English breakfast එක තියෙනවා. omelette, sausages, potato, tomato. තව මෙතන chickpeas තියෙනවා.
කඩලා තියෙනවා. okay. තව සිංහල එකට වෙලා තියෙනවා ඒගොල්ලෝ පොල් රොටි අප ගත්තද? ඒක වගේනේ. මේක වාගේ. ඊට පස්සේ මේක මොකද්ද මේ? මේක සිංහලද? දන්නෙත් නෑ. තෝසෙයි වඩේ වල තියෙනවා. එකක් මගේ. ඒකත් වගේ. ඒතර මට නෑ. ඕකේ. පල්ලෙහෙන් මේක සාම්බාරු. එකක් මගේ. ඔක්කොම වගේ වලින් නා. hot උනුනේ. ඔව් උණු යන්න නමාවි. තව එකක් තියෙනවා ඒක ගන්න මේකට ගන්න නමට. ඒකේ තියෙන මම හිතන්නේ ඩාල්. ඒකේ තියෙනවා. ඔව්. ෂා. ඩාල් තියෙනවා, ෆිෂ් තියෙනවා. නෑ මේක ෆිෂ් නේ. ෆිෂ් චිකන් තුනම තියෙනවා. ඒවලුන් මගේ එක තමයි වර්ත් නේ. මේ ඇත්තට මගේ ඉංග්‍රීසි බ්‍රෙක්ෆාස්ට් එකට ඕනේ. ඉංග්‍රීසි කට්ටිය දැන් ඔවා කනවා දන්නේ නැත්නම් දැන් අලුත් බ්‍රෙක්ෆාස්ට් එක වෙන කට්ටිය කනවනාට මේ මෙනු එකට එන්නේ. එනවා සාම්බාර වෙනවා දැන්. හරි ඔක තමයි අපි බ්‍රෙක්ෆාස්ට් එක. බ්‍රෙක්ෆාස්ට් එක අරගෙන පොඩ්ඩක් එළියට යන්න කියලා හිතාගෙන ඉන්නවා. thank you. එහෙනම් තේ එකක් බීලාම ඉතින් වැඩේ පටන් ගන්නවා. හැමදාම තේ බොන්න තමයි මම ආසෙ මුලින්ම. එන්න යන්නේ. right. මම පටන් ගන්න බැලුවේ ඉංග්‍රීසි බ්‍රෙක්ෆාස්ට් එකකින්. තව ගොඩක් ජල් දිනම මට ඔක්කොම කන්න අමාරුයි වගේ. ඉස්ලාම එනං සොසේජස් එකකින් සොසේජ් එකකින් පටන් ගමු. chicken sausage. very good. මම ආසේ ශ්‍රී ලංකන් මෙනු එකකින් පොඩ්ඩක් try කරලා බලන්න බ්‍රෙක්ෆාස්ට් එකකින්. එහෙනම් ශ්‍රී ලංකන් අපි කමු අප්පයක් කරලා බලමු. තියෙන්නේ පොල් සම්බුල රහටම රස පාටයි බලමු කාල රහද කියලා. මේක නම් ගොඩක් සරයි. හොඳට මිනිස් දාලා දිනවා. top class. නුවරඑලිය ඇවිල්ලා නිකන් fresh එළවලු ගත්තේ නැත්නම් වැඩක් නැහැ. ඉතින් අපි හිතුවා අපිම ගලවලා අපිම ගෙදර අරන් යනවා කියලාද. ඉතින් අපි ඒ වගේ තැනකට ආවා මෙතනින් අපි එළවලු ටික ගලව ගන්නවා කියලා හිතුවා. අපි යන් අර පැත්තට මෙතන තියෙනවා තව ගෝවා තියෙනවා, කැරට් තියෙනවා, ලීක්ස් තියෙනවා. අපි ඒ තුන තමයි මෙතනින් ගන්නෙ. යන් අපි අර පැත්තට. Lokuin galon dah. මොකද වෙන්නේ? first time නේ අල ගලවන්නේ කවදාක ගලවලා නැහැ. Aing galon baik tu. Ini galon. Ini galon. Banana. Awirin. Ni hati ni? Ni hati ya. Hati ya hati. Hari. Carrot galaw gatta. Yang අර පැත්තට. Water leaks kiyak ko ne? Nito na rin. Mantap lah pun itu lalu. Lukuan. Ini ya. Tiga kali pulau rusuk ni. Mana kalau di mana?
මේකට කියන්නේ සලාද කොළනේ. ඔව්. සලාද කොළ, කැරට්, ගෝවා. තව මොනවද? ගෝවා තියෙනවා. බීට්‍රූට් තියෙනවා. ටීක්ස්. චල් තමයි. තව ගෝවා. ඇයි මේව කැරට් කිව්වනේ. කැරට් කිව්වා. මේක කැරට් ගලවන්නේ. ඔව්. ආයෙත් එන අපි මේ ටික අරගෙන යමු. මේ ටික අරගෙන අපි සල්ලි දීලා ඊට පස්සේ ආයි හොටෙල් එකට හම්බෙමු. හරි. උස්සන් පුළුවන්? දැන් ඔළුවට තියාගෙන යන්න තමයි තියෙන්නේ. මේ විදිහට තමයි මේ ටී ෆැක්ටරි එකේ මේ ලිෆ්ට් එක හැදිලා තියෙන්නේ. පරණ විදිහට. පරණ ටී ෆැක්ටරි එකක් මේක. ඒක තමයි හොටෙල් එකක් කරලා තියෙන්නේ. එන වගේ එකපාරකට දෙන්නට තමයි යන්න පුළුවන්. ඔන්න අපි ග්‍රෙගරි ලේක් එක ළඟට ආවා. දැන් ලේක් එක ඉස්සරහා ඉන්නේ. ගොඩක් ක්‍රවුඩ් එක අඩුයි මේ පාර නුවරඑළිය කොවිඩ් කේසස් හොඳටම වැඩි වෙලා තියෙන හින්දා මිනිස්සු ගොඩක් අඩුවෙන් තමයි එහාට මෙහාට යන්නේ. ඉතින් අපිත් හිතුවා පොඩ්ඩක් මිනිස්සුත් එක්ක වැඩිපුර ගැවසෙන්නේ නැතුව නේ. මල්ලන් ගොඩක් තියෙනවා ලස්සනයි. පොඩි පොදයක් ආපු හින්දා අපි ඉතින් වැඩි මේ ඇවිදින්න ගියේ නෑ. හැබැයි ලස්සන ඩ්‍රෝන් ෂොට්ස් ටිකක් ඔකට බලා ගන්න පුළුවන්. ඔව්. ඉතින් අපි එහෙනම් අපිත් දැන් නුවරඑළියෙන් යන්න කියලා බැලුවේ. නේද? ඔව් ඊළඟ vlog එකකින් හම්බ වෙනකම් bye bye. Bye.